Good morning. කට්ටියම ආදරෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. චැනල් එකට. අදත් යන්නේ අදත් යන්නේ සුපිරි මීම් ටිකට රියැක්ට් එකක් දෙන්න යන්නේ. අපි යමු. අපි වැඩි කතා කරන්න ඕනේ නෑ, අපි යන්නේ. චැට් එකක් තියෙනවා බලන්න දඩ වොයිස් එකක් තියෙනවා. බෝඩිම. මොකද වෙන්නේ බෝඩිම? ඇවිල්ලා කොහෙන්ද? මාර රෑ ඉඳලා මේ මගේ ඇට දෙකක් ගල් වෙලා තියෙන ඒ තරමට හීතලයි ඈ. කෝ? එච්චරටම හීතලයිලු උඹේ සීතල වෙලා ගල් වෙලා. ඔව් ඉඳලා එළියට බහින්න බෑ. බෝල් ගාඩ් එකක් දාන්න බයි. පුදුම සීතලක් තියෙනවා. පුදුම සීතලක්. එනවා නම් කුඩ එහෙම අරන් කුඩත් නෑ. කුඩත් අරන් එන්න කියලා ඒ මනුස්සයා බලන්න එච්චර යාළුවාට පට්ට ආදරයක් තියෙන්නේ. ඌ ඒකට මේක. හරි හරි උඹලා තෙමි තෙමි හරි එක්කන් එනවනේ මචං. හරිම කැරිම ඉඳයි මචං. පුදුම හීතලයි. නොරෙලි වගේ. වහිනවා. වහිනවා වහිනවා ඉවර යන්නේ. වහිනවා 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 ඉවර යන්නේ ඉවර යන්නේ. ඇට දෙකක් කුඩයක් අරන් පලයල්ලා යන උන් ගේ දිහා කුඩයක් කොහොමද අරන් පලයන් නැත්තම් දෙකත් එක්කලු ගල් වෙලා තියෙන්නේ. නැත්තම් ගල් වෙලාම යයි. අනාගතේ ඉවර. පෝස්ට් එකක් තියෙනවා. අරලා බලන්න එපා බලලා අරින්න. මල් රොන් කියලා එකෙක් දාලා තියෙනවා. ගණන් බලන්නේ අඳුරෙන්. ඇත්ත තමා. ඇරලා බලන්නේ නැතුව කොහොමද කියන්කො ගණන් බලන්නේ. ගණන් බලන්නේ අඳුරෙන් තමයි. මේ මේ හෝන් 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 කියන අර පිරිතියක් ගාලා. බලලා ඇරියොත් මොකද වෙන්නේ? දැන් ඒවා හිතන්න එපා ඔබත් අයියෝ. ඕ බෝ ෂිට්. මං කිව්වේ බලලා ඇරියොත්. මූ මූ වෙන සීන් එකකට යන්න. නෑ නෑ ඔයාලා හිතනවා අරන් යන්නේ නෑ. මං කිව්වේ බලලානේ සාමාන්‍ය අරින්නේ. බලන්න නැතුව අරින්න බෑනේ. බෑනේ ඔව්. අපි කිව්වේ අරින අපි යන්. අපි කිව්වේ අරින එක ගැන. තෙතයි තෙතයි තෙතම තෙතයි. මේ දවස්වල අම්මා ජොක්කු වෙන සීන් එකක් තියෙන ගින්දර දාලා ලිපට දාලා තැටිය මොකද්ද මේකයක් ගන්න දාලා දුම දාලා අඳින තියෙන ජොක්කු. ඉතින් පිට වෙන තරම් අඳින්න තියෙන්නේ. ජංගි? ජංගි. මේ ලංකාවේ වදන සින්දු නම් මේවා සුපිරියටම ගැලපෙන. සුපිරි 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 සුපිරි. ලංකාවේ ගායිකාව කුපිරි මේ ගායිකාව කියන එක නෙවෙයි ඒ අය නේ. ඒ අය නෙමෙයි බං ඔය අර කෙල්ල කියන්නේ මට නම් මං ඉන්නේ ප්‍රසිද්ධ ගායිකාව. දන්නේ නෑ. ඔයාලා දන්නවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඔය මේ අපි නම් කට්ටිය දන්නේ දන්නවා ජංගි. ජංගි කොහොම හරි මේ දවස්වල හැමෝගෙම තත්ත්වය මේ මේ මේක තමයි. ජංගි තමයි. කියලා වැඩක් නෑ. කොහොම හරි වේලගෙන අඳිනවා. වෙලට යන්න. විද්ද පිච්ච පිච්ච යන ගමන් නෑ වැඩ ටික ගිහින් කරගන්න. තියන්. පෝස්ට් එකක් තියෙනවා. පොයටවත් පන්සල් යන්නේ නැතුව ඉඳලා සැද සහතිකයක් ගන්න පන්සලට ගියාම. ලොකු අමුතු. උඩ පැනලා දෙන්න ඕනේ සම්මා කරාටි පාරක්. කියන්න නම් චරිත සහතික. යන්න එපා. යන්න එපා පලයන් වල දැම්ම ඉඳන්ම අවුරුද්දට එක පාරක් හරි පන්සල පැත්ත ගිහිල්ලා හාමුදුරන්ගේ සැප දුක බලලා එන්න. කේස් යන්නේ නෑ නැත්තම් උඹලටත් මේ වගේ කන්න වෙන්නේ. චරිත සහතිකයක්වත් ගන්න. පයින් පයින් ගහන්නේ උඹලා ගෙවල් පැත්තට ආයි විසි වෙන්නේ. පලයන් යන්නේ කියලා. ඔව්. ඒ චරිත සහතික නැති වුන්ට අවුලක් නෑ බං. කේස් යන්නේ නෑ කට්ටියට මේ මුට වගේ මුට වගේ අවුලක් නෑ. මම ඒක මම චරිත සහතික නැති කරේ. දන්නේ නෑ ඒවා නම් දන්නේ නෑ කොහොමද මේ යාළගේ පන්සලේ හාමුදුරන්ගෙන් තමයි අහන්න වෙන්නේ. එහෙනම් අපි ආ ඊළඟට. ආයේ සින්දු ගායකයෝ දෙන්නෙක් ඉන්නවා. ඒක කියන්නේ බලමු. කෙලින්ම ෆීල් වෙලා කියන්නේ. The club is in the best place. Think of a level city bar, and it's where I go. Me and my friends, prices, we be doing shots till it's hard to the we went slow. No. Come on, every time I book a bucket in the. like me, know you're love. බොරු කියනවා බං. You're one handle and like me. සුපිරි ගායන. Come on and let me and Let me. Don't mind me. Say like too much in my in my body on. ඇති ඇති. එපා. ඊට වඩා නම් එපා. කනට ඇති. කනට රෙනවා වගේ. වෙනවා වගේ සීන් එක. හැබැයි අර අර බැක්ග්‍රවුන්ඩ් මියුසික් එක නම් සුපිරියට දෙනවා. කැමත් තමයි. සුපිරි කොල්ලෝ. නයිස්. අපේ භාෂාව තේරෙන්නේ නැති හින්දා උඹ. දැන් ලංකාවේ ඇවිල්ලා උඹලට ඔකවත් කියන්න පුළුවන් කියලා. සහන්ට මොකක් හරි සීන් එකක් වෙලා තියෙනවා විපතක් වෙලා තියෙනවා සහන්ට. කිසිදු කෙනෙකුට අනතුරක් අන්තරාවක් නොවේවා කියලා තියෙනවා. අක්කා කෙනෙක් දාලා තියෙනවා. අක්කා මේ දේ තමයි දාලා තියෙන්නේ. හැබැයි ඒක කමෙන්ට් එකක් තියෙනවා සහන් තමයි දාලා තියෙන්නේ. සහන් කියලා තියෙනවා. මේක බලාගෙන ගිහින් මේ දැන් වලකට වැටලා. ඒවනේ ඔයාලා ඉතින් ඔහොම කිව්වට මෙහෙම දාද්දි වලකට දැන් නෑ ඔයාලම කියලා දාන්න එපා මේ වගේ ඒවා. දාන්න එපා. පේනවනේ සහන් බැලලා තියෙන සහන් වලේ දැන් සහන් වලේද? සාර වලේ බං වල කජ්ජ ගහලා ඉන්නේ. එන්නේ. ආ එන්නේ. ඔව් යන්න ගියා මැකිලා. ඔව් යන්න ගියා මැකිලා. අපි යන් ඉතින් අපි සමුගන්නවා. ආයි වීඩියෝ එකෙන් හම්බෙමු. හම්බෙමු. දැන් ගොඩක් රෑ වෙලා. නිදා ගන්නත් ඕනේ. සීතලයි. සීතලයි. එහෙනම් ඉතින් ලයික් කරන්න, ෂෙයා කරන්න, ෆලෝ කරන්න. අපි යනවා. අපි කියන්න බුඩ බුස.